සුබ දවසක් ඔයාලට. ඔන්න මම අද ඉන්නේ සිංගප්පූරු වල මේ ගේලන් කියන ඒරියා එකේ තමයි මම නැවතිලා හිටියේ. ඉතින් දැන් යනවා ලිටල් ඉන්දියා පැත්තේ පොඩි වොකින් ටුවර් එකක් දාන්න. ඉන්දියන් කෑම එහෙම තියෙන එකක් හොඳ ඉන්දියන් ඔරිජිනල් කෑම. රයිට් එහෙනම් මම දැන් ස්ටේෂන් එකට ආවා. මේක මේ ඔරිජිනේටඩ් කියන මෙට්‍රෝ ස්ටේෂන් එක. මේකේ දැන් ලිටල් ඉන්දියා පැත්තට යන ට්‍රේන් එකේ ඔන්න දැන් මම නගින්න හදන්නේ. මෙතනින් ගිහිල්ලා ලිටල් ඉන්දියා වලින් බැහැලා ඊට පස්සේ පොඩ්ඩක් ඇවිදලා කරලා බලන්නයි හදන්නේ. හරි ඔන්න එහෙනම් මෙට්‍රෝ එක ආවා. අපි දැන් ඇතුළට යනවා. මේ ඉතින් මේකේ තියෙන මෙට්‍රෝ එක ඇතුලේ මේ විදිහට යන පාත් එක පෙන්නනවා. ලයිට්ස් වලින්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් යන්නේ කොතැනද කියලා. තමන් ඉන්න තැන බලා ගන්න පුළුවන්. ඒ වගේම අනවුන්ස් කරනවා. මම දැන් ලිටල් ඉන්දියා වලින් ඇවිල්ලා ඉතින් බැහැලා එළියට යන්න ඕන මෙට්‍රෝ ස්ටේෂන් එකේ. රයිට් එහෙනම් එන්න මාත් එක්ක ගිහිල්ලා බලමු. මම දැන් එළියට ඇවිල්ලා ඉන්නේ. මම ඉතින් වැඩිම පැත්තට ඇවිල්ලා නැහැ. අද තමයි ආවේ. ඉතින් විතර බලන්න ඕන. රයිට් ඔක්කොම ඉතින් ඉන්දියන් කඩ තමයි තියෙන්නේ. අතන තියෙනවා shopping mall එකක් වගේ වටේට තියෙනවා. ඉතින් ගොඩක් ඔක්කොම ඉතින් ඉන්දියන් කඩ තමයි මේ හරිය තියෙන්නේ. කියන්නේ ලිටල් ඉන්දියා කියන්නේ ඉන්දියන් කට්ටිය වැඩිම ඉන්න ඒරියා එකක්. මේ බිල්ඩින් ඔක්කොම නිකන් පොඩ්ඩක් කලර්ෆුල් ගතියක් තියෙනවා. ඒ කියන්නේ පාට බැලුවාම විවිධාකාර වර්ණ වලින් තියෙන බිල්ඩින් තමයි තියෙන්නේ. අතන පොඩි පාක් එකක් තියෙනවා. ඊට පස්සේ ඉතින් ඇවිදගෙන යනවා. මම එළියට ඇවිල්ලා පොඩ්ඩක් මේ ස්ට්‍රීට් එකේ පොඩ්ඩක් ඇවිදගෙන යනවා. ඔනික මේ ඒරියා එකේ පොඩ්ඩක් බැලුවා වටේම පළතුරු තියෙනවා. ඒ වගේම මේ මල් මාලා මල් තියෙනවා. ඉතින් මොකද ඉන්දියන් කට්ටිය ගොඩක් ඔය මල් මාලා එහෙම පාවිච්චි කරනවානේ. දෙවියන්ට පූජා පවත්වන්න මාලා දානවා. ඒ වගේම මොණ්ඩසරසි වලට මල් ගන්නවා. ඉතින් මේ හරි සම්පූර්ණයෙන්ම තියෙන්නේ මේ මල් තියෙන කඩ සරසරි වගේම මල් මාලා ඒ වගේ දේවල්. ඊළඟට ඔන්න මම ආවා පොඩ්ඩක් තවලෙන් නැසට. ඒක තියෙන ඉන්දියන් රෙදි තියෙන පැත්තක්. ඒ වගේම විසිතුරු බඩු ඒ වගේ දේවල් තියෙනවා මේ පැත්තේ. ඔන්න ඉතින් මේ හරිය තියෙන තනිකරම විසිතුරු බඩු. ඒ කියන්නේ ප්‍රතිමා වර්ග පොඩි ඇන්ටික් වගේ ටයිප් එකේ බඩු. ඒ වගේ තමයි මේ බිල්ඩින් ඔක්කොම නිකන් හරිම කලර්ෆුල්. බැලුවහම පේන හොඳට මේ වගේ වෙනසක් තියෙනවා සාමාන්‍යයෙන් අනිත් ප්‍රතිවලට වඩා. මේ බිල්ඩින් එකත් ඉතින් පොඩ්ඩක් පරණ ඉතිහාසයක් තියෙන බිල්ඩින් එකක්. ඒ වගේම ඔන්න ඉතින් මම ආවා රත්තරම් බඩු තියෙන පැත්තට. කියන්නේ රත්තරම් ගන්න ඕන නම් මේ පැත්තට තමයි එන්න ඕන. ලිටල් ඉන්දියා වලට ලේන් එකක් තියෙනවා. ඔක්කොම තියෙන්නේ රත්තරම් බඩු මාල චේන මුතු ඕන දෙයක් තියෙනවා. ගොඩාක් රත්තරම් shops තියෙනවා. රත්තරම් බඩු ගන්න පුළුවන්. මේ ගන්නකොට විසිටර්ස්ලට මේ ටැක්ස් එක තමයි වදින්නේ. ඒ වුණාට ටැක්ස් එක ඒ ගාන එයාපෝට් එකෙන් අපහු ක්ලේම් කරලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ බිල්ඩින් එකත් ටිකක් පරණ ඉතිහාසයට එකතු වෙන බිල්ඩින් එකක්. හරි ලස්සනට කලර්ෆුල් කරලා තියෙනවා. ලස්සනයි. මෙතන විස්තරෙත් තියෙනවා. ඉතින් දන්න කෙනෙක් ඉන්නවා නම් කියන්න මොකද්ද මේකේ ඉතිහාසය මොකද්ද කියලා. මම පොඩ්ඩක් කියවුවා මෙතන. ඉතින් ගොඩක් පරණ බිල්ඩින් එකක්. ඒ විදිහටම සංරක්ෂණය කරගෙන යනවා මෙතන. ඉතින් ඊට පස්සේ පොඩ්ඩක් ඇවිදගෙන එළියට ආවිල්ලා පොඩ්ඩක් ගියා මම රෙස්ටුරන්ට් තියෙන පැත්තට. ඔක්කොම ඉන්දියන් රෙස්ටුරන්ට් තියෙනවා. හරි කෑම හරි හොඳයි. ඉතින් මමත් ඉන්දියන් ඔරිජිනල් ඉන්දියන් කෑමක රස බලන්න ගියා. දැන් ඒ වගේම ඉතින් කොට ඇවිදගෙන යනවා. ඔන්න ඉතින් මේ හරිය මම ලිටල් ඉන්දියා වල ටුවර් එක ඉවර කරලා යන්න හදන්නේ. ඊළඟට මම යනවා
යුනිවර්සිටි එක මේ යුනිවර්සිටි එකේ නම් සන්තෝෂ් අයිලන්ඩ් එකට යන වීඩියෝ එක ඊළඟට අප්ලෝඩ් කරන එක බලන්න.